Welcome to Ipal channel. IBගේ announcement එකක් තිබ්බා summer trends ගැන. ගොඩක් කට්ටිය announcement බලනවා ඇති. ගොඩක් කියලා දීලා තියෙනවා කොහොමද බලන්නෙත් කියලා information ටික. ඉතින් මම හිතනවා ඒක බලනවා ඇති කියලා. summer trends වල මේකේ ගොඩක් දේවල් කියලා තියෙනවා. හැබැයි මේකේ එක තැනක් තියෙනවා මේ අපිට ගොඩක් information ගන්න පුළුවන් දෙයක්. ඒ කියන්නේ අපි අපේ store එක development එක ගැන. right ඒතර මේකේ official දේවල් ටික තියෙනවා. මම ඒව ගැන එකින් එකට කියන්නේ නැහැ. මේකේ අර cards ගැන ඒගොල්ලෝ විකුණන්න තියෙන ඒවා ඒ ඔක්කොම ගැන තමයි මේකේ තියෙන්නේ. කොහොමද කරන්නේ ඔක්කොම. ඒ ඔක්කොම කියවගෙන පල්ලෙහාට යනකොට අපිට මේකෙන් ගන්න තියෙන තැනක් තියෙනවා. අන්න ඒක තමයි මට පෙන්නන්න අවශ්‍ය කරන්න ඕනුනේ. කොහොමද කියලා දැන් මේකේ පල්ලෙහාට යනකොට මේකේ තියෙනවා මේ අර ස්කල් කැන්ඩි ඒවා කරන්නම Samsung sound bar මේ ඔක්කොම තියෙන ඒවා අපිට කරන්න බෑනේ right එතකොට මේ තියෙන information වලින් අපි මොනවද එහෙනම් ගන්න ඕන right ගන්න ඕන ටික මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා මෙතන තියෙනවා adding to its call status monopoly recent announce ඒ වගේ ඔක්කොම information ටික තියලා මෙන්න මෙතන තියෙනවා for games pool floats kites bubble kits and inflatable rocket ship for monster yard sprinkles. ඒ කියන්නේ ඒගොල්ලෝ කියලා තියෙනවා මේ වගේ දේවල් කියලා. මේවා දැන් සම එකේදී අපි එතකොට සම කිව්වම අපිට එනවා right. ඇඳුම්, පැළඳුම්. ඔය ඔක්කොම තියෙනවා සංග්ලාව. ඔය ඔක්කොම තියෙන ඒක ASCII මෙන්න මේවා තියෙනවා. floating pools, kites, bubble kits. ඔය දිග search කරන් යද්දී ඔය ඊපල් research කියන එකත් පොඩ්ඩක් ඔකට එකතු කරගත්තොත් musician එක ඕන තරම් item තියෙනවා ඕක ඇතුලේ හොයාගන්න. පොඩ්ඩක් අර වයිස්ලි හිතන්න අවශ්‍ය නැහැ දැන් අයිටම්ස් ටික මෙහෙම කිව්වොත් එකපාරටම ගිහිල්ලා ඔක්කොම ටික පහුවෙනි දර eBay එකේ තියෙයි. එහෙම නෙමෙයි ඕගොල්ලෝ හොයන්න ඕගොල්ලෝ තමන්ගේ රිසර්ච් එක කරන්න. ඒකෙන් තමයි තමන්ගේ ඩෙවලොප් කරගන්නේ knowledge එක grow කරගන්නේ. එතකොට හැම announcement එකම කියවන්න ඒකම හැම වෙලෙම කියන්නේ ඒව refer කරන්න කියලා. ඒවල දකින්නට වඩා වෙන picture එකක් තියෙනවා අපි හරියට හිතුවොත්. අපිට නොහිතන දේවල් තියෙනවා ඒකේ. ඉතින් ඒ විදිහට වෙනස්ව හිතන්න තමයි හැම වෙලෙම කියන්නේ ඒකයි channel එක පටන් ගත්ත දවසේ ඉඳන්ම කියන්නේ think wisely කියලා. ඉතින් මේකෙන් idea එකක් දැනටමත් ඇවිල්ලා ඇති. search කරලා තමන්ට පුළුවන් මේව කර මේ හොඳ items එකක් හොයාගන්න. එතකොට තමන්ට ආවේනික items වෙයි මම මේක කියන්නේ නැති නිසා. තමන්ගේ research එක මත එක පදනම් වෙයි. අර මම කිව්වාගේ ePal research mutation ඔක්කොම දෙකම එකට එකතු කරගෙන කරොත් ඔය තව result ටිකක් හොයාගන්න පුළුවන් වෙයි. right පොඩි දෙයක් හැබැයි ලොකු දෙයක් කරගන්න පුළුවන් right think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඊපල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel තියෙන යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට අපිට ජයෙන් ජය and all the very best bring mother Sri Lanka happy selling